කොහොමද හරියට මාස 4කට පස්සේ තමයි ඔන්න මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරේ channel එකට. ඉතින් පහුගිය කාලේ පොඩ්ඩක් බිසි වෙලා තිබුණා වැඩ කටයුතු ගොඩක් එක්ක. ඉතින් මම මේනකොට ඉන්නේ ස්වීඩන් වල සමහර කට්ටිය දන්නේ නැති සමහර කට්ටිය දන්නේ නැතුව ඇති. ඉතින් ඒ එන්න කලින් සහ ආවට පස්සේ තියෙන වැඩ කටයුතුත් එක්ක පොඩ්ඩක් බිසි වෙලා හිටියේ. ඉතින් මම යලිත් ඔයගලන්ට වීඩියෝස් අරගෙන ඉන්න පුළුවන් තත්ත්වයක මේ නෝටි ඉන්නවා. වැදගත්ම දේ තමයි අර ගෙදර තිබ්බ සෙටප් එකතු කිසි වැඩක් කරගන්න බෑ. ඉතින් මගේ ක්ලාසස් වලට සහ ට්‍රේනින් වලට ඊට අමතරව වීඩියෝස් කරන්න ඉතින් අර ගෙදර තිබ්බ සෙටප් එකම හදාගන්න ඕනෙකමක් තිබුණා. ඉතින් කොහොම හරි ගල්ලා ඔන්න මම යලිත් මෙහෙදිත් මෙහෙන් පාර්ට්ස් අරගෙන මම කම්පියුටර් එක සම්බන්ධ කළා. ඉතින් ඒක තමයි මේ මැෂින් එක. ඉතින් ඒක Ryzen7 බීඩ් එකක්. ඉතින් මේක න පොඩ්ඩක් කතා කරන්න හිතුව පළවෙනි වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට පොඩ්ඩක් මේක කියන්න. ඉතින් ඊට අමතරව ඉතුරු වැඩ කටයුතු සේරම ටික දැන් මට කරන්න යන්න පුළුවන් තත්ත්වයක් දැන් තියෙනවා. ඉතින් ඉස්සරහට වීඩියෝස් දිගටම අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒකන් දෙක නවත්තන්නේ නැහැ. කොහොමත් ඔයගොල්ලන්ට දැනගන්න ඕන දේවල් এডুকেෂන් පැත්තෙන් සහ නෙට්වර්කින් ටෙලිකමියුනිකේෂන් හැම පැත්තෙන්ම හදාරන්න ඕන දේවල් කතා කරනවා. සහ මේ විස්තරත් මට ඔයගොල්ලන්ට ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න පුළුවන්. ඉතින් දිගටම හිටියොත් ඔයගොල්ලන්ට ඒක ඔක්කොම බලන්න පුළුවන්. ඉතින් මම මුලින්ම එහෙනම් අද පළවෙනි වීඩියෝ එක ස්ක්‍රීන් දැන් අප්ලෝඩ් කරන පළවෙනි වීඩියෝ එකේ ඉතින් මම මේ වීඩියෝ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මගේ අලුත්ම PC එක මේ Ryzen7 build එක ගැන පොඩ්ඩක් එකේ ඉස්සර ටික පොඩ්ඩක් කියන්න. හැබැයි මම PC review කරන කෙනෙක්වත් එහෙම නැත්නම් එහෙම parts ගැන ලොකු knowledge එකක් තියෙන කෙනෙක් නෙමෙයි. ඉතින් නමුත් මම තනියම search කරලා බලලා ගත්ත දේවල් එක්ක මම ගත්ත parts හරිද නැද්ද කියලා ඔයගොල්ලෝම බලලා comment එකක් දාන්න. ඉතින් යලිත් අපි තවත් වීඩියෝස් වලින් ඉස්සරහට හමු වෙමු. මේ අයිටම් ටික තමයි ඔන්න මම ගත්තේ මගේ PC එක බිල්ඩ් කරන්න යද්දී. ඉතින් මම පොඩ්ඩක් විස්තර කරන්න මොනවද ඒ කියලා. මම මුලින් process එක ගැන කතා කරලා මම තෝරගත්තා Ryzen process එකක්. මේක Ryzen 7 5800X කියන process එක. ඉතින් මේ process එක ගැන ගොඩක් හොඳ reviews තිබ්බා video and audio editing වලට ගන්න හොඳ process එකක් කියලා. ඉතින් මේක 8 core 16 thread process එකක්. අපිට max boost speed එක ගන්න පුළුවන් 4.7 GHz. එතකොට මේ process එක මොකද Ryzen series එකට මම ගොඩක් කැමතියි. මොකද මම කලින් machine එකේ තිබ්බේ process එක Ryzen එක. ඉතින් මේවරත් මම Ryzen එකට මම තීරණය කරා. ඉතින් මේකේ මුදල ගත්තොත් ලංකා මුදලින් ගත්තොත් රුපියල් 77000ක් වගේ මුදලක් තමයි මට ගියේ මේ process එකට. ඊට අමතරව motherboard එක එක ගන්නකොට මම ගත්තේ MSI Mac B550 TOMAHAWK motherboard එක. මේක Wi-Fi support කරන motherboard එකක්. එතකොට මේකට මුදල් වශයෙන් ගත්තොත් රුපියල් 65000ක විතර මුදලක් ගියා ලංකා මුදලින් ගත්තොත්. මීට හොඳ motherboard තව තියෙනවා. නමුත් මම B550 board එකක් කියන්න තමයි කල්පනා කරේ. ඊට පස්සේ වැදගත්ම දේ තමයි අපි දන්නවා VG එක විශේෂයෙන්ම ගේමින් සහ වීඩියෝ එඩිටින් වලදී VG ගොඩක් ඉම්පෝටන්ට්. ඉතින් මෙවර මම ඔන්න GeForce Nvidia GeForce series එකෙන් පොඩ්ඩක් අයින් වෙලා RADEON series එකට පොඩ්ඩක් යන්න කල්පනා කරා. මොකද මේක හොඳ VG එකක් කියලා ගොඩක් මම reviews වල දැක්කා. ඒ තමයි RX6750XT කියන VG එක. ඉතින් pricing pattern ගත්තොත් RADEON VG එක ගත්තොත් RTS series එකත් එක්ක බලද්දී ටික price එකත් අඩුයි මේක. ඉතින් මේක 12GB VG එකක් dual edition එකක්. ඉතින් මේක මම ගන්න කල්පනා කරේ මගේ ඇත්තටම කොත් ගේමින් වන්න ගොඩක් සුපර් VG එකක්. නමුත් මට ඒ machine එක build කරද්දී VG එකත් හොඳටම තියෙන්න ඕන හන්දා. ඉතින් මම මේ ගැන කල්පනා කරලා මේ VG එක ගත්තා. ලංකා මුදලෙන් ගත්තොත් මේ VG එක 1,70,000ක් වගේ මුදලක් වුණේ මට. ඉතින් VG එකෙන් පස්සේ අපි ගත්තොත් එහෙම cooling system එක මම මේක තමයි ගත්තේ NZXT Kraken 240 RGB cooling system එක liquid cooling එකක්. ඉතින් මෙතනදී මේ fan දෙක 240 වෙන්නේ millimeter 120 fan දෙකක්. ඉතින් මට ඕන යන්න තිබ්බා 240 280 වලට 280 කියලා කියන මිලිමීටර් 140 ෆෑන් දෙකකට. නමුත් ඉතින් මේක ඕකේ. මේකේ ප්‍රයිස් එකත් ඕකේ නිසා මම මේකට යන්න තීරණය කරා. ඊට අතර මේකේ මුදල ගත්ත රුපියල් 61000ක් වගේ මුදලක් තමයි කූලින් එකට ගියේ මට. සහ මේකේ ගොඩක් කැමතියි. මොකද මේකේ අපිට කස්ටමයිස් කරන්න පුළුවන්. මොකද මේකේ ස්ක්‍රීන් එක අපිට කැමති ඉමේජ් එකක් දාන්න පුළුවන්. ඊට අමතරව අපිට පෙන්වන දේවල් වෙනස් කරන්න පුළුවන්. ඉතින් අතින් එකත් හොඳ ෆීචර්ස් තියෙනවා මේකේ. ඊට අමතරව cooling fan ගත්තොත් මම Cooler Master
මිලිමීටර් 120 ෆෑන් 3ක් RGB ෆෑන් 3ක් යූස් කරනවා. එතකොට මොකද මේකේ මම මිලිමීටර් 120 140ත් යන්න තිබ්බා. නමුත් ඇත්තටම මේකේ මේ කේසින් එකේ ඉන්බිල්ට් ෆෑන් 3ක් එනවා. පිටිපස්සේ ෆෑන් එකයි යටින් ෆෑන් දෙකකුයි. ඉතින් මම කල්පනා කරා ෆෑන් 3ක් කොහොමද තියෙන හන්දා 120 මිලිමීටර් ෆෑන් වලට ගියට ප්‍රශ්නයක් නැහැ කියන එක. නමුත් 140 යන්න පුළුවන්. ඒතර මේ කූලින් ෆෑන් වල මට ගියා රුපියල් 18000ක් විතර මේ ෆෑන් තුනට. ඊට අමතරව අපි ගත්තොත් data පැත්තෙන් ගත්තොත් අපි මම යූස් කරේ SSD එක 980 Samsung 980 Pro M2 SSD එකක්. මේක 1TB SSD එකක්. මේකට වුණා රුපියල් 28000ක් විතර මේ SSD එකට. කලින්ම තිබ්බ Samsung 970 එකක්. මේක 980 Pro තවත් ස්පීඩ් එක වැඩි. ඊට අමතරව hard disk එක දැන් මම machine fix කරලා තියෙන hard disk එක මම use කරේ Seagate Barracuda 4TB hard එකක්. එතකොට ඒකට රුපියල් 28000ක් විතර මුදලක් මට ගියා. sorry 38000ක් විතර මුදලක් මට ගියා. ඒතර SSD එක සාමාන්‍යයෙන් 28000ක් විතර, hard disk එක 38000ක් විතර. හැබැයි ඒක 4TB hard එකක්. ඒතර ඒ data පැත්තත් හරි. ඊට අමතරව මම ගත්තොත් එහෙම RAM එක Corsair Vengeance RGB Pro RAM එකක් යූස් කරලා RAM දෙකක්. එක 16GB වත් දෙකක්. ඒ කියන්නේ 32GB. නමුත් මම මේක අප්ග්‍රේඩ් කරනවා තවත් 32GB එකකින්. ඒ කියන්නේ 64GB. මොකද මම විශේෂයෙන්ම ඇත්තටම ගේමින් වලට වඩා ගේමින් නම් ඇත්තටම මට කරන්න වෙලාවක් නැහැ. මම යූස් කරන සිමියුලේටර්ස් වලදී විශේෂයෙන්ම EVNG සිමියුලේටර්ස් රන් කරන්න ගියාම නෙට්වර්කින් වලදී අපිට ඒ කියන්නේ නෙට්වර්ක් සෙටප් එකේදී අපි ඩිවයිසස් ගන්න වැඩි කරනකොට ගොඩක් වෙලාවට RAM එක යුටිලයිස් වෙනවා. ඉතින් 64GB RAM එකක් තිබ්බොත් හරිම පහසුවෙන් වැඩ ටික කරගන්න පුළුවන්. ඉතින් මම කල්පනා කරා දැන්ටම 32GB ගත්තේ. නමුත් ඉස්සරහට මම අප්ග්‍රේඩ් කරනවා 64 වලට. normally RAM එකට මට ගිහින් තියෙනවා 32000ක් විතර. 32000ක් විතර දැන් වෙලා තියෙනවා 32GB RAM එකට. ඊට අමතරව keyboard and mouse. ඉතින් මේව නම් මම ලොකුවට හිතුවේ නැහැ keyboard mouse ගැන. මම use කරේ Logitech G52 කියන mouse එක. මේකට හොඳ reviews තිබ්බ mouse එක සහ mouse එක ඇත්තටම හොඳයි. මේක රුපියල් 13000ක් වගේ මුදලක් වෙන ලංකාව මුදලින් ගත්තොත් මේ gaming mouse එකක්. ඊට අමතරව RGB keyboard එක මම use කරනවා Logitech G213 කියන keyboard එක. ඒතර මේ keyboard එකට මට රුපියල් 22000ක් විතර මුදලක් තමයි සාමාන්‍ය වැය වුණේ. මම හැබැයි කලින් ගත්තේ මගේ වීඩියෝස් වලත් ඇති මම Corsair K55 RGB මේ keyboard තමයි මුලින් ගත්තේ. හැබැයි මේ keyboard එක මට දවස් කිහිපයක් යූස් කරද්දී එච්චරම satisfying. මොකද ඒකේ additional keys ගොඩක් එනවා සහ ඒකට අපිට පොඩ්ඩක් අර keyboard එක මට අර හුරු ගතිය නැති හන්දා ටිකක් කර වැඩ කරන්න අමාරු ගතිය මට තේරුණා. මම මේක මාරු කරා. මොකද මෙහිදී අපිට දවස් 30ක් ඇතුළත උනත් පාවිච්චි කළා හරියන්නේ නැත්නම් ආයි දෙන්න පුළුවන්. ඒක හන්ද මම ඒක දීලා අලුතෙන් ආයි මේ Logitech මේක ගත්තා. ඒ keyboard එක ඇත්තටම හොඳයි. හරි. ඒතර මේ setup එක ඒ ඔක්කොම ටික මම explain කරා. එතකොට ඊට අමතරව වැදගත් දේ monitor එක. monitor එක මම ගත්ත මේක සාමාන්‍ය ලංකාව මුදලින් ගත්ත රුපියල් එක monitor එකක් න රුපියල් 72000ක්. මම හැබැයි dual monitor setup එකකට ගියා. මොකද මට අනිවාර්යෙන් dual monitors ඕනි වැඩ කරන්න ගියාම හරිය ලේසි එක. ඒතර එකක් සාමාන්‍ය 72000ක් වගේ තමයි උනේ. මේ ඇවිල්ලා AOC Gaming 27 inches monitors දෙකක් සහ මේක response time එක 1 millisecond. ඉතින් මාර්ම ඉක්මනට sync වෙන monitors දෙකක්. හැබැයි වැදගත්ම දේ මේ ඒ දෙක important වෙන්නේ මට නෙමෙයි. ඇත්තටම gaming කරන අයට මේ response time එක අඩු එක ගන්න එක ගොඩක් වටිනවා. ඉතින් ඒ monitors දෙක ගොඩක් ඒ ගන්නට ලාභයි. ඉතින් මම ඒක ගන්න තීරණය කළා dual monitors යන හන්දා. ඊළඟ වැදගත්ම දේ තමයි casing එක. ඉතින් මම ගොඩක් කැමති සහ මම ගන්න ආසාවෙන් හිටපු casing එකක් මේක. ඒ තමයි HYTE කියන casing එක. ඉතින් මේකේ look එක සෑහෙන වටිනවා. මොකද හේතුව මේකේ අපිට පේනවා මේ වගේ ක්ලාසස් 3කට පැති 3කට තමයි මේකේ අපිට තියෙන. ඒතර පොඩි අර 3D look එකක් casing එකේ තියෙනවා. ඒතර මේක රුපියල් 71000ක් වගේ මුදලක් තමයි වැය වුණේ. ඉතින් මේ මුදලට ඇත්තටම මේ වගේ casing එක වටිනවා. ඉතින් මේකේ එතකොට මේකේ inbuilt fan තුනක් එනවා. ඊට අමතරව මේකෙත් casing කීපයක්ම තියෙනවා. එකක් තමයි සම්පූර්ණ black color යන එක. ඊට අමතරව මේ ටික white වෙලා ඇතුලෙන් black වෙන එකකුත් තියෙනවා.
ඉතින් මම තෝරගත්තේ white color එක. මොකද ඒතකොට තමයි ලස්සනට colors ටික highlight වෙන්නේ. ඉතින් ඒකේ කේසින් එකත් ඒ ගානට 71000ක වගේ මුදලක් වුණා. ඉතින් ඔය ඔක්කොම ටික එකතු කරාම මම හිතන්නේ අපි මොනිටර්ස් දෙක අයින් කරොත් ලක්ෂ 6ක් විතර මුදලක් ගියා කිව්වොත් හරි. මොනිටර්ස් ටික අයින් කරලා බැලුවොත් ඊට අමතරව මොනිටර්ස් ටිකත් ඇඩ් වුණාම ලක්ෂ 7මාරක් විතර මුදලක් ගිහින් තියෙනවා සම්පූර්ණ මැෂින් එකට. ඉතින් මම දන්නේ නැහැ මේක ලංකාව හදන්න ගිය කොච්චර මුදලක් යයිද කියලා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් නම් මේක දන්න අය ඕන තරම් ඇති PC parts ගැන. ඉතින් ඒවා බලලා දන්න කෙනා අය පුළුවන් නම් කමෙන්ට් එකක් දාන්න මටත් තීරුම් ගන්න පුළුවන් කොහොමද මේකේ ප්‍රයිස් එක ඇත්තටම ඉන්නේ කියන එක. ඉතින් ඔන්න ඔකයි මගේ PC එකේ තත්ත්වය.